දැන් ලක්ෂ ගාණක් මුද්‍රණය කළා මේ භාවනා වැඩසටහනට ආපු අයටත් නොආපු අයටත් මේ පොත ලබා දීලා තියෙනවා. නමුත් මේ භාවනා වැඩසටහන ගැන නොදන්නා මේ කරුණු ගැන හරියට පැහැදිලි තේරුමක් දැනුමක් නැති අය මේ පොත දැන් කියවනවා. මේ පොතේ යම් කිසි තේරුමක් තියෙනවා කියලා මේ ණයගන්නුනේ මිදෙන්න පුළුවන් කියලා මේක කරනවා. හැබැයි මේක කරනකොට යම් යම් මේ සතරකමට නොකරන කරනවා නොකර කරනවා. දැන් මෙත්තානුසති මරණානුසති බුද්ධානුසති අසුභානුසති මරණානුසති බුද්ධානුසති නිවැරදිව වඩනවා නම් ඒ පුද්ගලයා ධම්මානු ධම්ම ප්‍රතිපදාවේ හැසිරෙනවා. ඒ පුද්ගලයා අලුතෙන් ණය වෙන්නේ නැහැ. එතකොට අර පරණ ණය වලින් මිදී නිදහස් වෙන්න පුළුවන්. නමුත් ධම්මානු ධම්ම ප්‍රතිපදාව තේරුම් ගත්තේ නැති දැනුමක් නැති ආනපාන සතිය සමාධිය නොවැඩෙන කාය කායනුපස්සනාව පිළිබඳව කිසි තේරුමක් දැනුමක් නැති පුද්ගලයෙක් මේ පොත කියවුවාම මේ පොතේ තියෙන මේ වගේ දේවල් කරාම අර අහක යන නොයෙකුත් අය භූතයෝ ප්‍රේතයෝ ඥාතීන් මේ ඇවිස්සෙන්න ඉඩ තියෙනවා. නැති රටතරක් එන්න ඉඩ තියෙනවා. ඒක නිසා මේ පොත හොඳට තේරුම් ගන්න ඕනේ. මේ පොත තියෙන්නේ මේ පොතේ තියලා තියෙන්නේ මේ ධම්මානුගම් ප්‍රතිපදාවේ හැසිරෙන ආනපාන සති සමාධි වඩන කායේ කායානුපස්සනාව වඩන සමුදය නිරෝධ කරන්නට පුළුවන් පුද්ගලයන්ට අර අතීත කර්ම වලින් කීනම් පුරාණම් ඒකෙන් මිදී නිදහස් වෙලා මේ ණයගනුදෙමින් සදාටම මිදී නිදහස් වෙන්නට පාරක් පිළිවෙතක් මාර්ගයක් ටික නිසා මේවා දැනගෙනම කරන්න ඕන. නොදැන නිකන් පොතක් අහු වුණාට මේවා කියවුවට හරියන්නේ නැහැ. ඒක තේරුම් ගන්න ඕනේ.